ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ IJSL YouTube channel එකෙන් අරන් ඇවිල්ලා තියෙන unboxing and review video එකක් එක්ක. ඉතින් ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්මම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා subscribe කරලා set වෙන්න. ඒ වගේම හැබැයි bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒක click කරොත් එහෙම අපි දාන වීඩියෝ එකක් දාපු ගමන් alert notification එකක් එනවා. ඉතින් ඒක කැමති නම් විතරක් කරන්න. ඉතින් අද කතා කරන්නේ සම්පූර්ණ මේ Airpods Pro version එකේ unboxing and review video එකක් එක්ක. හරි මුලින්ම අපි බොක්ස් එක ගැන කතා කරලා ඉතින් බොක්ස් එක කලින් විදිහටම මේක එම්බොස් වෙන විදිහට තමයි මේ AirPods ඉස්සරහා තියෙන දෙක නිර්මාණය කරලා තියෙන්නේ යාලා බොක්ස් එක. ඉතින් ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති compatible with කියලා iOS device කියලා මේක iOS වලට විතරක් support කරනවා වගේ තමයි idea එකක් එන්නේ මෙතන බලපු ගමන් ඒ වුණාට මේක Android device වලටත් support කරනවා සම්පූර්ණයෙන්ම. ඒ වගේම අපි දකුණු පැත්ත බැලුවොත් මෙතන මෙයාලා ගහලා තියෙනවා මේක design by Apple California කියලා. මේක සම්පූර්ණ අම්මු බොරුවක්. මොකද මේක copy version එකක් premium quality එකක්. ඒ වගේම මෙතන serial number එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තේ Apple logo එක, ඒ වගේම මේ පැත්තේ Apple AirPods Pro කියලා ගහලා තියෙනවා. AirPods Pro කියලා ගහලා තියෙනවා. ඒ වගේම wireless charging case එකක් එනවා කියලා තියෙනවා. ආපහු මේ පැත්තේ logo එක තියෙනවා. ඒ වගේම අපි back side එක ගත්තොත් එහෙම box එකේ පිටිපස්සේ මේ විදිහට Apple AirPods Pro කියලා ගහලා තියෙනවා. ඒකම wireless charging case එකක් එනවා කියලා තියෙනවා. තව වෙන භාෂාවලින් ටිකක් මොනවදෝ ටිකක් තියෙනවා මේ පැත්තේ. වගේම මෙතන එයාලගේ Apple company එක තියෙන දන address එක වගේ දේවල් සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේක ගැන කතා කරද්දී මේක සම්පූර්ණයෙන් copy කියලා කියන්නේ copy version එකක්. මේක හැබැයි premium quality copy එකක්. ඒ කියන්නේ ගොඩක් වෙලාවට original එකට same වෙන විදිහට තමයි ගහලා තියෙන්නේ. ඒ වගේම මේක A grade එකක්. A grade කියන්නේ සාමාන්‍යයෙන් හොඳ quality එකක් තියෙනවා original වලට same වෙන්න පුළුවන් ගානටම. හරි. එතකොට කට්ටියට තව ප්‍රශ්නයක් මතුවෙනවා ඇති මේක වෙළඳ පොලේ කීයක් වගේ වෙනවද කියලා. ඉතින් වෙළඳ පොලේ ගොඩක් වෙලාවට රුපියල් 4500ත් රුපියල් 7000ත් අතර මිලකට මේකෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී අර මම ඕලන් කිව්ව විදිහට මේ serial number එක තියෙන AirPods එක ටිකක් ගණන්. ඒ කියන්නේ මේක රුපියල් 5000ත් රුපියල් 7000ත් අතර වගේ තමයි මේක සාමාන්‍යයෙන් අලෙවි වෙන්නේ. හැබැයි මේකේ quality එක අඩු එකක් තියෙනවා. AirPods copy වලත් quality එක අඩු එකක් තියෙනවා. ඒක B grade වගේ වෙන්නේ. ඒක ටිකක් ගාන අඩුයි. ඒක රුපියල් 4000 ගානකට 3000 ගානකට සමහරට 3500න් එහා වගේ ඒක බලා ගන්න පුළුවන්. නමුත් මේක ඇවිල්ලා හොඳ premium quality A grade එක. හරි වැඩි කතා කරගන්න නැතුව box එක open කරන් බලමු. ඉතින් box එක open කරගද්දි ඔහම තමයි open වෙන්නේ. මම මේක පැත්තකින් තියාගන්නවා. මම මේකත් පැත්තකින් තියනවා. තිබ්බට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේක paperworks මෙලොව වැඩකට නැහැ. මෙතනත් සඳහන් වෙලා තියෙනවා 2009 අලි බොරුවක්. ඉතින් ඒ වගේම මේක මම එළියට ගත්තාම අර ඔරිජිනල් එකේ වගේ paperworks ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ චීනෙන් ගහලා තියෙන්නේ. හරි. මේ පළවෙනි කොලේ පැත්තකින් තියාගමු. දෙවෙනි කොලෙත් ඒ විදිහට තියෙනවා. ඒකෙත් මොනවාදෝ ටිකක් තියෙනවා චීන භාෂාවෙන් ලියලා. මේකෙත් මොනවද මන් දන්නේ නැහැ ටිකක් තියෙනවා. එකක් පැත්තකින් තියමු. අන්තිම කොලේන පොඩ්ඩක් ලස්සනට තියෙනවා AirPods Pro කියලා ලියලා තියෙනවා. ඒ වගේම මෙතන කනෙක්ට් කරගන්න ඕන විදිහ කොහොමද අනම්මලා ඉංග්‍රීසියෙන් වගේම වෙන වෙන භාෂාවලින් ලියවිලා තියෙනවා. කොහොමද අපි ear tips වගේ දෙකක් කොහොමද මේකට කනෙක්ට් කරගන්නේ කොහොමද සිස්ටම් එක අනම්මලන් හෙන්න තොගයක් මේකේ තියෙනවා. හරි ඒ කොළ ටික අපි පොඩ්ඩක් මේක ටික පැත්තකින් දැන් තියාගමු. හරි අපි බලමු බොක්ස් එකත් එක්ක අපිට තව මොනවද හම්බෙලා තියෙන්නේ කියලා. බොක්ස් එකත් එක්ක ඉතින් අපිට AirPods දෙක ඇවිල්ලා තියෙනවා. ඒකත් මම පොඩ්ඩක් පැත්තකින් තියාගන්න පස්සේ ඕපන් කරගන්න ඕනි හින්දා මේකත් එක්ක තව මොනවද? මෙතන තියෙනවා මොකක්ද වන්ද කොලයක්. මම ඒකත් එක්ක ගත්තාම මේ විදිහට තමයි ආවේ. හරි ear tips set එකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ කන් වල size වලට මම හිතන්නේ same දෙකක් තියෙනවා. මේ පැත්තේ පොඩි එක size එකම තමයි ඔයගොල්ලෝගේ මේ මෙතන earbuds දෙකේ ඇතුලේ එකක් තියෙන්නේ. වගේම ඔයගොල්ලන්ගේ කන පොඩ්ඩක් ලොකු එකක් නම් එහා පැත්තේ තියෙන ear tips දෙක use කරගන්න පුළුවන්. ඉතින් මේක මම පොඩ්ඩක් මේකත් පැත්තකින් තියා ගන්නවා. ඉතින් ඒ වගේමයි charging cable එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඔන්න තේරෙන්නේ නැති මෙතන lighting cable එකක් එක්ක මේ පැත්තේ type C එකක් තමයි තියෙන්නේ. ඉතින් මේක charge කරගන්න පුළුවන් charger එකකුත් ඕනි වෙනවා. මොකද මේ පැත්ත ගොඩක් වෙලාවට plug වෙන්නේ AirPods දෙකට. එතකොට මේ පැත්ත අපිට plug කරන්න වෙන්නේ type C output එකක් එන charger එකකට එහෙමත් නැත්නම් port එකකට. ඉතින් port එකකින් උත් ගොඩක් වෙලාවට data input කරන එක විතරක් නෙවෙයි charge එක power එක ගන්න එකත් වෙන්න ඕනි. ඉතින් ඒ වගේ charger එකක් මේකට ඕන වෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මේක සම්පූර්ණ කෙලින්ම ඔයගොල්ලන්ගේ දැනටත් තියෙනවා නම් Apple charger එකක් ඒක ඔයගොල්ලන්ට use කරගන්න පුළුවන්. ඉතින් box එකත් එක්ක ආයෙත් හම්බෙලා නැහැ. ඉතින් ඔච්චරයි තියෙන්නේ. මම පොඩක් box එක සහ අනිත් කැලි ටික පොඩ්ඩක් පැත්තකින් තියාගන්නම්.
ඉතින් අපිට අන්තිමේ ඉතුරු වෙන්නේ ඔන්න එයාපෝඩ් දෙක. ඉතින් එයාපෝඩ් දෙක ගැන අද සම්පූර්ණයෙන් දැන් කතා කරමු. එයාපෝඩ් දෙකේ මේකත් එක්ක කොලයක් කියලා තියෙනවා. මේ කොලේ මම පොඩ්ඩක් උඩින් ගලව ගන්නවා. හරි එයාපෝඩ්ස් දෙක මේ විදිහට තමයි අවිල්ලා තියෙන්නේ. මේ පැත්තෙන් අරින්න පුළුවන්. හරි සම්පූර්ණයෙන් අපි මේක ඕපන් කරන් ඉමුකෝ. හරි ඕපන් කරගත්තාම මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් එයාපෝඩ්ස් දෙක මම තේරෙලා ඇති ක්වොලිටි එක ගොඩක් හොඳ විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඔරිජිනල් වගේමයි. මෙතනත් සඳහන්ලා තියෙනවා ඩිසයින් බයි Apple in California assemble in China කියලා. හරි එතනත් තියෙනවා. ඉතින් මේක අපි ඕපන් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පුළුවන් මේ රතු පාට කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේකේ charge එක බැහැලා කියලා තියෙන එක. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. මෙතන උඩ මේ පැත්තේ අර ඔරිජිනල් එකේ වගේම details ටිකක් සම්බන්ධ වෙලා තියෙනවා. made in China නම්මනම් California ඒ සීන් ටික. ඒ වගේම AirPods දෙක මේ විදිහට තමයි අපිට දැන් බලා ගන්න පුළුවන් හැකියාවල් ලැබෙන්නේ. හරි මෙන්න AirPod එකක් මෙතන බිල්ඩ් ක්වොලිටි එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති ඔරිජිනල් වගේම තමයි වෙලා තියෙන්නේ. ඒ වගේම මෙතන අර ලියවිලා තියෙන ඔයගොල්ලෝ මම පොඩ්ඩක් මේක පැත්තකින් තියාගන්න. zoom වෙන්නේ නැති පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හරි දැන් zoom වුණා. මෙතන ඔයගොල්ලෝ තේරෙනවා ඇති මෙතන පොඩි ඩීටේල්ස් ටිකක් ලියවිලා තියෙනවා. මේ ඔරිජිනල් එක වගේම තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් මෙතනින් charge එක ගන්නවා. ගොඩක් වෙලාවට ධන ඍණ charge එකක් ගන්නවා ඇති. හරි මේක මම පැත්තකින් තියාගන්න. අපි අනිත් AirPod එකත් ගමු. හරි AirPod එකත් ගත්ත පැත්තකින් තිබ්බා. හරි charging case එක ඔය විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. charging case එක උනත් ටිකක් බරක් තියෙනවා. ඉතින් මේ බර ඉන්න හේතුවක් තියෙනවා. මෙයාලා මේක බර වෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඔරිජිනල් එක වගේ ගන්න ඕන හින්දා වෙන්නේ නැති කියලා තමයි මම නම් හිතන්නේ. ඉතින් charging case එකේ මේ පැත්ත බැලුවොත් එහෙම මේක ඔයගොල්ලන්ට charge කරගන්න පුළුවන් wireless charge එකක් තියෙනවා නම් මේක ඒක උඩ තිබ්බට පස්සේ මේක සම්පූර්ණයෙන් charge වෙන්න පටන් ගන්නවා. මේක wireless charging support කරනවා. ඉතින් ඔයගොල්ලෝ fake version එකක් ගත්තා නම් ඒ කියන්නේ ගොඩක්ම අවුල් version එකක් ගත්තා නම් එතනදී මේක බලා ගන්න පුළුවන් හැකියාවක් සමහර විට ඔයාලට ලැබෙන එකක් නෑ. මොකද grade එක ගොඩක් බලපානවා. අර මම කලින් කතා කරපු විදිහට මේක A grade එකක් කියලා කිව්වා. A grade එකක් කියන්නේ සාමාන්‍යයෙන් ඔරිජිනල් එකකට සමාන quality එකක් තියෙන එකක්. නමුත් size 100% ඔරිජිනල් එකක් නෙවෙයි. නමුත් ළඟින්ම යන්න පුළුවන් එක තමයි A grade කියලා කියන්නේ. ඉතින් එතනින් පස්සේ එන එක B grade. ඉතින් ඔයගොල්ලෝ වෙළඳ පොලේ ටිකක් අඩු ගණන්. සාමාන්‍යයෙන් රුපියල් 3700ක් 4000ක් 4500කට වගේ ගොඩක් වෙලාවට ගන්න තියෙන්නේ. මේකේ මීට වඩා පහළ version එක. ඒකේ serial number කිසිම දෙයක් එන්නේ නැහැ. සමහර විට මේක සමහර තැන්වල රුපියල් 4500කට වගේ ගන්න පුළුවන් හැකියාවක් ඕගොල්ලන්ට තියෙනවා. ඉතින් මම දැන් කීපයක දැක්කා 4500කට මේක දෙනවා. ඉතින් ඔයාලට අපෙන් මේක මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා IJ Solutions හරහා. ඉතින් Facebook එකට යන්න ගිහිල්ලා මැසේජ් එකක් දාන්න. දැම්මොත් එහෙම ඔයගොල්ලන්ට මේ AirPods එකක් ගන්න පුළුවන්. කඩේ මිලට වඩා රුපියල් 500ක් 1000ක් 1500ක් විතර අඩුවෙන්. ඒ කියන්නේ ඔයගොල්ලෝ 7000කට තැනකට බලුවා නම් ලොකු ලාභයක් ඔයගොල්ලන්ට එනවා. ඉතින් මේක අපේ දෙන්නේ රුපියල් 4000ක් වගේ මුදලකට. ඉතින් මීටත් වඩා ඉස්සරහට සමහර විට අඩු වෙයි AirPods වල මිල ගණන් බැස්සොත්. ඉතින් මේ වෙද්දී රුපියල් 4000ක් වගේ මිලකට තමයි අප්‍රේල් මාසෙදී මේක අලෙවි වෙන්නේ. ඉතින් සමහරට මේ වීඩියෝ වල තව අවුරුද්දකින් මාස ගණනකින් බලනවා නම් ඒතකොට සමහරට මේකේ මිල අපේ වුණත් වැඩි වෙලා ඉඩ තියෙනවා. ඒකෙසේ වෙතත් දැනට අපි මේක අලෙවි කරන්නේ රුපියල් 4000ක් වගේ මුදලකට. ඉතින් AirPods ගැන කතන්දරේ ඔච්චරයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ ඔරිජිනල් සාමාන්‍ය ඔරිජිනල් එකට සමාන දෙයක් ගන්න කියලා කියනවා. මොකද ඔයගොල්ලෝ ඔරිජිනල් එක නැතුව සාමාන්‍යයෙන් තව version එකකට copy version එකකට යනවා නම් ඒක එතනදී ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට ටිකක් හොඳ copy version එකක් ගන්න. මොකද එතනදී ප්‍රශ්න මතුවෙන්න පුළුවන්. ඔයාලා copy version එකක් ගද්දින් ඒකෙත් බාලම එකක් ගන්නවා නම් ඒක පොඩ්ඩක් අවුල්. හොඳම දේ B quality වගේ එකක් නම් මිලදී ගන්න යන්න එපා. මොකද අරගෙන සමහර විට මාස 2කින් 3කින් විතර කැඩෙනවා. සාමාන්‍ය මේක අවුරුද්දක් දෙකක් විතර යූස් කරගන්න පුළුවන් එකක්. ඒක හින්දා මම වගකීමෙන් කියනවා ඔයගොල්ලෝ ගන්නවා නම් ගන්න මේ වගේ serial number එකක් එක්ක එන AirPods copy එකක්. ඉතින් ඒක ඔයගොල්ලන්ට අපෙන් ලබා ගන්න පුළුවන් cash on delivery services හරහා ඒ වගේම ඔයගොල්ලෝ බෑන්ඩ් ඩිපොසිට් කරලා ඔයාලා කැමති ක්‍රමයකට මේ දේවල් IJ Solutions හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකේ සම්බන්ධව Facebook එකේ links වගේ දේවල් මම පල්ලෙහාට description එකේ දානවා. ඒ වගේම අපි IJSL Facebook page එකත් like කරලා නැත්නම් set වෙන්න. ඉතින් ආයෙත් කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් දැම්මේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් තව කෙනෙක් AirPod එකක් ගන්න ඉන්න කෙනෙක්ට copy version එක මේ වෙනස දැනගන්න කාට හරි ඕන නම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් share කරන්න. ඉතින් ඒ වගේම වීඩියෝ එක like කරන්න. ඒ වගේම ඔයගොල්ලන් ප්‍රශ්න AirPods ගැන ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment කරන්න. මොකද AirPods මේ දෙක මම සාමාන්‍යයෙන් දැනට use කරමින් පවතිනවා. ඉතින්
මේක තියෙන ප්‍රශ්න ගැටලු අපි සම්පූර්ණයෙන් ඉස්සරහට වීඩියෝ වලදී කතා කරමු. ඉතින් ඔයාලට තව ප්‍රශ්න ඇති තවදුරටත් ඒවා තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න අපි අනිවාර්යෙන්ම ඒවට රිප්ලයි කරනවා. ඉතින් අදට අපි මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එනකම් ඔයාලට සුබ සතියක්. ඒ වගේම හෙට අනිද්දාට අලුත් අවුරුද්ද දෙනවා. ඒකත් කියන්න අමතක වුණ කාරණයක්. ඉතින් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා කියනවා. ඉතින් ඉස්සරහට අලුත් වැඩ ටිකක් පටන් ගන්න කියනවා හැමෝටම. ඉතින් අදට මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. අපි තවත් වීඩියෝ එකක් එක්ක හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට මම ගිහිල්ලා එන්නම්.